මිනිස්සු මගේ ගැන කියන කතාවලින් මම මොන වගේ කෙනෙක්ද කියලා කාටවත් තීරණය කරන්න බැහැ. ඒත් ඒකෙන් එයාලා මොන වගේ මිනිස්සුද කියලා පෙන්නුම් කරනවා. එයාලගේ හැසිරීම් වලින්, එයාලගේ කැත වචන වලින්, එයාලා කරන දේවල් වලින් එයාලා මොන වගේ මිනිස්සුද කියලා පෙන්නුම් කරනවා. එයාලා මගේ ගැන කියන දේවල් මගේ ඇත්තට සම්බන්ධ නැහැ. එයාලගේ කතා මට අදාළ නැහැ. මගේ හිතේ සාමයට එයාලට ලං වෙන්නවත් බැහැ. මගේ මේ හිතේ සාමය පවත්ව ගන්න මම කොච්චර කාලයක් අරගල කළාද කියලා එයාලා දන්නේ නැහැ. මම වෙනස් වුණේ නැහැ. ඒත් එයාලට ප්‍රතිචාර දක්වන විදිය වෙනස් කළා.